කළුතර ශික්ෂණ රෝහලේ වෛද්‍ය අධ්‍යක්ෂකතුමිය ඇතුළු සියලු දෙනාගේම අවසරයි. අද අපිට සන්ෆෝ ආයතනයෙන් කැන්සර් මුඛ පිළිකා රෝගීන්ගේ ශල්‍ය කර්ම වලින් අනතුරුව ඒගොල්ලන්ව යථා තත්ත්වයට පත් කිරීමට අපි ආහාර ගැනීමේදී ඇතිවන අපහසුතා, සාමාන්‍ය මුඛ පිළිකා වැළඳිච්ච රෝගීන්ගේ ගොඩක් වෙලාවට ශල්‍ය කර්මයක් සිදු කිරීමෙන් පස්සේ ඒගොල්ලන්ගේ තල්ලේ කොටසක් කැපිලා යනවා. එතකොට ආහාර ගැනීම අපහසුතාවයන් වෙන්න පුළුවන්. ඊළඟට කථනය අපහසුතා තියෙනවා. එතකොට ඒගොල්ලන්ගේ මානසික මට්ටම කොහොමත් පිළිකා රෝගියෙක්ගේ ගොඩක් අඩු මට්ටමක තියෙන්නේ. ඒගොල්ලන්ගෙන් ඊට පස්සේ ෆන්ක්ෂනල් ඩිෆෙක්ට්ස් එනකොට තවත් මානසිකව වැටෙනවා. දැන් ඒ වගේ තත්ත්වයකදී අපිට එයාගේ ක්‍රියාකාරීත්වය යථා තත්ත්වයට පත් කරගන්න අපි උපකරණ මුඛයට සාමාන්‍ය අපි කියන ඇප්ලයන්සස් ඔබ්ටියුරේටර්ස් කියලා ඒ උපකරණ ලබා දෙනවා. ඒ ලබා දීමේදී ඒවා අච්චු ගැනීම සඳහා අවශ්‍ය කරන මටීරියල්ස් අපිට ආධාර ලෙස ලබා දීම පිළිබඳව අපි සන්ෆෝ ආයතනයට සහ ඒ සියලුම දායකත්වය ලබා දුන්න අනුග්‍රාහකයන්ට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා රෝගීන් වෙනුවෙන්.